මැජික් පහනේ ඉන්න භූතය ඇවිත් ඔයාට රුපියල් ලක්ෂ 3ක් එක්ක මේ වර 3 දුන්නොත් ඔයා තෝරගන්නේ මොකක්ද? එතකොට ඒකට හේතුව මම ඔයාලගෙන් කලින් දවසක ඇහුවා. ඇත්තටම මේ පෝස්ට් එකේදී මගේ ටාගට් එක උනේ ස්මාර්ට්ෆෝන්ස්. ඉතින් හිතපු විදිහටම අපේ සෙට් එකෙන් වැඩි පිටසක් රුපියල් ලක්ෂ 3ම වියදම් කරලා ෆ්ලැග්ෂිප් එකක් ගන්නවා කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරලා තිබුණා. හැබැයි ඔය අතරේ තව සෙට් එකක් එයාලගේ ලස්සන අදහස් වගේක් කමෙන්ට්ස් විදිහට පෙරලලා තිබුණා. එක්කෙනෙක් නම් කියනවා රුපියල් වැඩක් නැහැ. ඩොලර්වත් තිබුණා නම් කියලා. එතකොට තව සෙට් එකක් ඔය සල්ලි බැංකුවක දාලා ඉතුරු කරන්න කල්පනා කරනවා. හැබැයි මෙන්න තව සෙට් එකකගේ අයිඩියා එක මේ සල්ලි ඉන්වෙස්ට් කරන්න. අපේ iLanka සෙට් එක මෙහෙම සල්ලි ඉතුරු කරන්න නැත්තම් ඉන්වෙස්ට් කරන්න හිතන එක ගැනම මාරම සතුටුයි. හරි. ඉතින් ඇත්තම කතාව ඇල්ඩින්ට වගේ මැජික් පහනක් අපේ ගාව නැහැ. ඒ වගේම දැන් කාලේ රුපියල් වලින් ඉතුරු කරන එක ගැන නම් පොඩ්ඩක් හිතන්න ඕන. ඒ වගේම අපිට ඩොලර්ස් විදියට සල්ලි හොයන්න නැත්තම් ඉතුරු කරන්න පුළුවන් නම් නියමයි. මොකද අපේ රුපියල බලාගෙන ඉද්දි කඩාගෙන වැටෙනවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ඩොලර් නැතුව අපේ මුළු රටම එක තැනක හිර වෙලා. හැබැයි මෙහෙමයි. පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා පොඩ්ඩක් මහන්සි වෙන්න පුළුවන් නම් ඔයාටත් ලංකාවට ඩොලර් ගේන්න පුළුවන් ක්‍රම ඕන තරම් තියෙනවා. අද මම මේ හදන්නේ ඔය වැඩේට ඔයාලට උදව් කරන්න ලෑස්ති වෙලා ඉන්න be a top sellers ලා ගැන කතා කරන්න. මේ තියෙන්නේ අද කතාවේ අපි තෝරගත්ත highlighted points ටික. Lanka. Spark the explorer inside you. මුලින්ම අපි බලමු be a top sellers ලාගේ තියෙන විශේෂත්වය මොකක්ද කියලා. හරි. මේ වගේ e-money courses කරන කට්ටියගේ මාකටිං වල අනිවාර්ය කෑල්ලක් තමයි තමන්ගේ pages වල නැත්නම් sites වල e-money කරලා success වුණ යාළගේ students ලා ඒ සල්ලි වලින් ගත්ත කාර් එකක් දාලා නැත්නම් ඒ වගේ ඊට සමාන දෙයක් දාලා අලුතෙන් එන්න අයට හීන පෙන්නලා මේකට අද්ද ගන්න එක. හැබැයි be a top sellers ලාගේ දකින්න පුළුවන් ලොකුම විශේෂත්වය තමයි අලුතෙන් එන්න අයට මේ ෆීල්ඩ් එකේ රියැලිටි එක කියලා දෙන එක. මෙහෙම හිතන්න කාර් එකක් ගන්න එක වෙනුවට හම්බෙන සල්ලි වලින් තවත් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න පුළුවන් නම් දැන් බය වෙන්න එපා. ඒ දේවල් කරන හැටිත් මෙයාලම ඔයාලට කියලා දෙවි. මම මේ ටික කියන්නේ සමහර වෙලාවට ඔයාට මේ ඔන්ලයින් බිස්නසස් තව කෙනෙක්ගෙන් ඉගෙන ගන්නත් පුළුවන්. හැබැයි අපි අපේ ජීවිතේ යථාර්ථය තේරුම් ගන්නත් ඕන. ඊට පස්සේ ඔයාම තීරණය කරන්න ටාගට් එක කාර් එකක්ද නැත්නම් ඉන්වෙස්ට්මන්ට් එකක්ද කියලා. ඒ වගේම මේ වැඩේ කරන්නේ කොල්ලෝ 3 දෙනෙක් එකතු වෙලා. ඒ කියන්නේ සර්ලා 3 දෙනෙක් නෙවෙයි. ඉතින් ඔයාට එන ඕනම ප්‍රශ්නයක් මචන් ෆිට් එකෙන්ම විසඳ ගන්න be a top seller එකේ ඉන්න කොල්ලෝ 3 දෙනා ඕන වෙලාවක රෙඩි වෙලා ඉන්නවා. ඒ වගේම ඔන්ලයින් එක ගනුදෙනු කරන මේ වැඩවලදී පොඩි රිස්ක් එකක් තියෙනවා කියන එක අමුතුවෙන් කියන දෙයක් නැහැනේ. හැබැයි ඉතින් රිස්ක් එකක් නැති බිස්නසස් නම් මේ ලෝකේ කොහෙවත් නැහැ. ඒත් ඔයා මේ වැඩේට බහින්නේ හරියටම දැනගෙන නම් ඒ රිස්ක් එක ගොඩක් අඩුයි. මේ කෝසස් වලදී ඔයාට ඒ වගේ රිස්ක් එන තැන් කියලා දෙනවා. ඒ වගේම ඒ රිස්ක් අඩු කරගන්න කරන්න ඕන මොනවද කියලා එයාලා ඔයාලට කියලා දෙවි. ඒ වගේම තව එක දෙයක්. මේකට සම්බන්ධ වෙන ඔයාලා සෙට් එකම be a top sellers ලාගේ lifetime supports දෙන groups වලට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම හැම බ්‍රහස්පතින්දම තියෙන එයාලගේ රිවිෂන් එකේදී ඔයාලට ආව issues clear කරගන්න එක වගේම අනිත් අයට ආව issues ගැන දැනගෙන ඒවා ඔයාට නොවන විදිහට ගන්න ඕන precautions ටිකත් එතනදිම දැනගන්න පුළුවන්. වීඩියෝ එකේ මැදදී වුණත් පොඩි ප්‍රශ්නයක් අහන්නම්. ඇත්තටම ඔන්ලයින් සල්ලි හම්බ කරන්න පුළුවන්ද? පුළුවන්. එහෙම බැරි කමක් නැහැ. හැබැයි වැඩේ හරියට දැනගෙන අත ගහන්න ඕන. ඒ වගේම ඔයාගේ ටයිම් එක වගේම මොලෙත් මේ වෙනුවෙන් පොඩ්ඩක් හරි වෙහසන්නත් ඕන. අපේ ගොඩක් අයට ඔන්ලයින් සල්ලි හොයනවා කියපු ගමන් මතක් වෙන්නේ ඩ්‍රොප් ෂිපින් නේ. හැබැයි be a top sellers ලා මේ ඩ්‍රොප් ෂිපින් වගේම ඩිරෙක්ට් ෂිපින්, Redbubble courses විතරක් නෙවෙයි. Binance in cryptocurrencies විදිහට ක්‍රම ගානකින්ම අපිට e-money හොයන්න හැටි කියලා දෙන්න ලෑස්ති. ඩ්‍රොප් ෂිපින් පැත්තෙන් ගත්තම සස්පෙන්ඩ් වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක් අඩු eBay account එකකින්. aliexpress එකෙන් නැත්නම් Walmart වගේ sites වල products ප්‍රශ්නයක් වෙන්නේ නැති විදිහට ඩ්‍රොප් ෂිපින් කරන හැටි. ඊට අදාළව advanced product research කරන හැටි. නැත්නම් ලංකාවේ අපේ products direct shipping කරන හැටි. දැන් හිතනවා ඇති අපි මොනවා direct shipping කරන්නද කියලා. හැබැයි පොඩි marketing mind එකක් තියෙනවා නම් මේ වගේ වේලපු කොස්කොල කෙහෙල් කොලේ ඉඳන් මේ online market places වලදී අපිට විකුණන්න පුළුවන්. ඒ වගේම ලංකාව කියන්නේ ගොඩක් handmade products හදන්න දක්ෂ පිරිසක් ඉන්න රටක්. මොකද පුංචි කාලේ ඉඳන්ම අපිට ඔය අත්කම් වැඩ කරන එක වටපිටාවෙන්ම හම්බෙලා තියෙන දෙයක්. ඉතින් ඔයත් එහෙම කෙනෙක් නම් ලංකාවේදී ඔයාගේ ප්‍රොඩක්ට්ස් වලට හම්බෙන ගාන වගේ දෙතුන් ගුණයක් ගන්න ඉන්ටර්නැෂනල් ප්ලැට්ෆෝම් වල ලිස්ටින් කරන හැටි මෙයාලා කියලා දෙවි. ඒ වගේම ඔයා ක්‍රියේටිව් මයින්ඩ් එකක් තියෙන ඩිසයිනර් කෙනෙක් නම් ඒ කියන්නේ ආර්ට්ස් වලට නැත්නම් කම්පියුටර් ඒඩඩ් ග්‍රැෆික්ස් වලට වගේ දක්ෂ කෙනෙක් නම් ඔයාලගේ ප්‍රොඩක්ට්ස් Redbubble වගේ මාකට් එකක ලිස්ටින් කරලා
ඒ නිර්මාණවල නියම වටිනාකම ගන්න කොහොමද කියලා දැනගන්නත් ඔයාලා එකතු වෙන්න ඕන බීර් টොප් සෙලර්ස්ලත් එක්ක. දැන් පේනව නේද? ලංකාවේ ත්‍රිවිල් එකක් උඩ දිය වෙලා යන අපේ නිර්මාණාත්මක හැකියාවන් වලට ගන්න පුළුවන් වටිනාකම කොච්චරක්ද කියලා. ඒ වගේම ඔයා දැනටමත් ඩ්‍රොප් ෂිපින් නැත්නම් ඩිරෙක්ට් ෂිපින් පටන් අරගෙන සේල් එකක් හොයාගන්න බැරි වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාලටත් අනිවාර්යෙන් සේල් එකක් හොයාගන්න විදිහ මෙයාලා කියලා දෙන්න ලෑස්ති. ඔය කතා කරපු කෝසස් වලට අමතරව තව ගොඩක් වැදගත් කෝස් එකකුත් මෙයාලා කරනවා. ඒවා ක්‍රිප්ටෝකරන්සිස් වලින් ඉන්වෙස්ට් කරන්න කැමති කෙනෙක් නම් ඒකට සහයෝගය දෙන්නත් බීර් টොප් සෙලර්ස්ලා ලෑස්ති. මොකද Binance cryptocurrency trading වලදී 95% accurate signal දෙන්න පුළුවන් දෙන්නෙක්ම මේ සෙට් එකේ ඉන්නවා. හරි. තාම මම කිව්වේ නැහැනේ මෙයාලව contact කරගන්න විදිහ. මුලින්ම යන්න බීර් টොප් සෙලර් කියන එයාලගේ Facebook page එකට. ඒ වගේම යන්න එයාලගේ YouTube channel එකට. ගිහින් එයාලගේ success stories වගේම තවත් ඔයාලට දැනගන්න ඕන විස්තරත් ගිහින් බලාගන්න. ඊට පස්සේ හිතට සැටිස් නම් කතා කරන්න මේ numbers වලට. ඔය links numbers ඔක්කොම මම පල්හා ඩෙස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. එතකොට මේ කෝසස් වල ෆීස් ගැන මතක් කරොත් ඔය උඩ කියපු කෝසස් ඔක්කොම ටික එයාලා ෆුල් පැකේජ් එකක් විදිහට රුපියල් 10000කට ඔයාලට දෙනවා. මේ කෝසස් ගැන හොයන අය දන්නව ඇති අනිත් තැන්වල ගණන් මීට වඩා ගොඩක් වැඩි කියලා. හරි. එහෙමනම් අන්තිමට කියන්න තියෙන්නේ මෙච්චරයි. ඇත්තටම කිව්වොත් ලංකාව ඩොලර්ස් නැතුව ඉන්නේ ලොකු අර්බුදයක. ඒකට අපි කොච්චර විඳින්න අයට බැන්නත් ඇත්තටම හේතුව ලංකාව ඇතුලේ නිෂ්පාදන ආර්ථිකයක් නැති එක. හැබැයි ඕන කෙනෙක් පිළිගන්න එකක් තමයි ලංකාවේ ඉන්නේ ගොඩක් නිර්මාණශීලී මිනිස්සු කියලා. ඉතින් කලින් කිව්වා වගේ මගේ ආරාධනාව මිරිගු පස්සේ ගිහින් නැති වෙන ඔයාගේ නිර්මාණශීලීකමට වටිනාකමක් දෙන්න. අපි එක එක්කෙනා ඩොලර් එකෙන් එක හරි හොයලා මේ රට කොහොම හරි ගොඩ දාමු. ඒ වගේම අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් විදිහටත් දාගෙන යන්න. හරි. එහෙමනම් දැන් මේ වෙලාව තියෙන්නේ අපිව subscribe කරපු නැති කට්ටියට subscribe කරන්න. මේ තියෙන්නේ අපි cryptocurrencies ගැන කරපු වීඩියෝ එක. මේ තියෙන්නේ අපි metaverse ගැන කරපු වීඩියෝ එක. බලන්න නැත්නම් ඒවත් ගිහින් බලන්න.